වෙල්කම් කියලා පිළිගන්නවා හැමදෙනාම. මේ යන්න තියෙන්නේ මූදත් එක්ක පැරලල් යන්න තියෙන්නේ. ඉතින් මේ good morning කියලා පිළිගන්නවා සියලු දෙනාම. අද මේ තව අලුත් සීන් එකකට තමයි යන්නේ. මගේ යාළුවා සංකසා රිවියා බඩු කැලි දෙක මේ සර්ප්‍රයිස් කරන්න යන්න. උන් දන්නවා මම ඇවිල්ලා ඉන්නේ කියලා. නමුත් මේ මම දන්නේ නැහැ මම අද එනවා කියලා. ඉතින් මේ දැන් ප්ලෑන් එක තමයි ගිහිල්ලා උන්ව බලලා මේ මොකක් හරි ඉතින් අද දවසේ ෆුල් ආතල්ලයක් ගන්න තමයි ප්ලෑන් එක. මේ තාම දන්නේ නැහැ හරියටම මොකද්ද කරන්න කියලා යාළුවනේ. මොනාරි ෆුල් ආතල්ලයක් පිස්සුවක් කෙලින්න බලමු අද. එහෙනම් stay tuned with Nicky boy. වෙල්කම් කියලා පිළිගන්නවා හැමදෙනාම. මේ දැන් අපි ඉන්නේ රෝස්බඩ් පැත්තට යන්න තමයි ප්ලෑන් කරේ. කොෆි එකක් ගන්න නැවතුවා. මේ පාරේ තමයි අපිට ඉස්සරහට යන්න තියෙන්නේ. ඉතින් යාළුවෝ දෙන්නත් එක්ක යනවා කොෆි එකක් ගහන්න. කොෆි එකක් ගහලා අපි ගමන පටන් ගන්න යන්නේ. ඔව් ඉතින් guys අපි ඉන්නේ කැම්බර්වෙල් ජන්ක්ෂන් එකේ. තාම කඩ ඔක්කොම වහලා තියෙන්නේ. දැන් වෙලාව කොහමත් 9:40 වගේ ඇති. මේ ඉතින් දැන් කෝපි එකක් බොන්න යන්නේ. ඕක තමයි සීන් එක. ඉතින් මෙතන කොහමත් පැය කාලක් වගේ ස්පෙන්ඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. කරලා ඉක්මනට කොහම හරි ටාගට් එක 12ට කලින් රෝස්බඩ් වලට යන්න තමයි ප්ලෑන් එක. බලමු එහෙනම් ඉතින්. ඉතින් ඔව් යාළුවනේ දැන් මේ කොෆි එකක් ගත්තා. කොෆි එක බොන ගමන් ඉන්නේ. අපි බලමු ඉස්සරහට ලස්සන රූට් එකක් තියෙනවා. එහෙනම් stay tuned with Nicky boy. Hi guys දැන් අපි ඉන්නේ පුරින්ගල් ජන්ක්ෂන් එකේ ඉන්නේ. කිලෝමීටර් 85ක් තියෙනවා තව මෙතන ඉඳලා යන්න අපිට. ඉතින් ප්ලෑන් එක තමයි 12ට කලින් අපේ කැම්පින් සයිට් එකට යන්න. ඉතින් එහෙනම් හම්බෙමු. Thank you. Hi guys දැන් අපි ඉන්නේ අපි දැන් රොමානා වලට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මෙතන යන්න තියෙන්නේ මූදත් එක්ක පැරලල් යන්න තියෙන්නේ. ඉතින් මේ පැත්තෙන් තමයි බේග තියෙන්නේ. මේක ඇවිල්ලා කලපුවක්. මේ ඉස්සරහට යනකොට මාරම ලස්සනයි. ඉතින් අපි බලමු කොහොමද ඉස්සරහා පාර තියෙන්නේ කියලා. එහෙනම් let's start. Gave you all that I could give, but it wasn't enough. Oh oh, tried to show me how to live when I was numb. When you would listen to me and make the wrong decisions, resisting the help I need. Oh, I know I could have done better. Oh, to keep you next to me. They say to blame it on the weather. Oh, hell no. I could have done better. I could have done better. එන ගේමක් දීලා ටස් ගාලා ඕන කරන බඩු ටික ගත්තා. ඇත්තරම සීන් එක ඇවිල්ලා දැන් තියෙන්නේ පැය 24ක් සරයි වෙන්න 3 දෙනෙක්ට ඕන කරන බඩු ටික තමයි ගත්තේ. ඉතින් තව ජීප් එකෙත් බඩු වාගයක් තියෙනවා. ඉතින් දැන් අපි shopping center එකෙන් එළියට යනවා. අපි shopping center එකෙන් එළියට ගිහිල්ලා අපි දැන් කෙලින්ම යන්නේ කැම්ප් සයිට් එකට. කැම්ප් සයිට් එකට ගිහිල්ලා අපේ බඩු ටික මේව කරලා කැම්ප් එක ගහගෙන ඊට පස්සේ බලාපොරොත්තු වෙන හවසට ෆ්ලින්ඩර්ස් පියර් එකට යන්න. ෆ්ලින්ඩර්ස් පියර් එකට ගිහිල්ලා බලමු මේ ෆිෂින් කරන්න තමයි අයිඩියා එක. බලමු ඉතින් කොහොම වෙයිද කියලා වැඩේ. පාට ප්ලේස් එක යන්නේ යාළුවනේ. පිස්සු පීකුදු වෙන view එකක් තියෙන්නේ. දැන් අපි මෙතනට මේ අතන ඔෆ්ෂෝර් කැම්ප් එකෙන් අපි මෙතන බුක් කරලා ගත්තා. මෙතන සිරාම ප්ලේස් එක කියන්නේ යාළුවනේ. මෙතනින් බීච් එකට පයින් යන්න පුළුවන් දුර. ඔයාලට පේනවා ඇති. අද සම එක අද හොඳ රස්නේ තියෙන දවසක්. මේ මුළු බීච් එකම අද පොඩ්ඩක් බිසි ඉති. Welcome to Rosebud.
දැන් අපි යන්නේ Flinders Pier එකට. Flinders Pier එකට ගිහිල්ලා එතන අපි snorkeling කරන්න බලාපොරොත්තු වෙනවා, fishing කරන්න බලාපොරොත්තු වෙනවා. සහ එතන පොඩ්ඩක් time එක spend කරලා එතන sunset එක enjoy කරන්න බලාපොරොත්තු වෙනවා. දන්නේ නැහැ sunset එක බලන්න පුළුවන් වේද කියලා. hopefully අපි හිතනවා අපිට sunset එකක් බලා ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මේ දක්වා කිසිම ප්‍රශ්නයක් වුණේ නැහැ. අපි ගිහිල්ලා අපි රැයට ඇවිල්ලා කැම්ප් සයිට් එකේ අපි බලාපොරොත්තු වෙනවා අද රැයට cooking scene එකක් කරන්න. ඉතින් දන්නේ නැහැ හරියටම වෙලාවත් එක්ක තමයි. දැන් වෙලාව හවස 4යි. ඉතින් එහෙනම් අපි ඉස්සරහින් හම්බෙමු. Tried to give the best of it, but it was coming undone. Oh, every choice filled with regret, till the night we were done. So sick and tired of trying to listen, but feeling so misunderstood. Every word and action misfigured by promises no good. And why did I never listen when you would listen to me and made the wrong decisions, resisting the help I need? Oh, I know I could have done better. Oh, to keep you next to me. They say to blame it on the weather. Oh, hell no. I could have done better. I could have done better. ඉතින් යාළුවනේ ඔයාලේ දැක්කේ මේ මොනින්ටන් පෙනින්සියුලා කියන කුඩා දූපතේ අපි මේ අන්තයටම තමයි ඇවිල්ලා ඉන්නේ. මේ පැත්තෙන් Flinders Beach එක තියෙනවා. මේ පැත්තෙන් තියෙන්නේ St Andrews Beach එක. ඉතින් අපි වෙලාව තිබ්බොත් අපි ඕගලන්ව St Andrews Beach එකට ගිහිල්ලා පෙන්වන්න බලාපොරොත්තු වෙනවා. අපි දැන් කෙලින්ම යන්නේ Flinders Pier එකට. අපි Flinders Pier එකට ගිහිල්ලා මේ fishing කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් stay tuned with Nicky boy. ඔය ඉතින් අපි දැන් මේ fishing කරන්න යන්නේ. උතර පොට්ටක් මඩ වගේ. තාම යාළුවනේ low tide තියෙන්නේ. ඔයගලන්ට පේනවා නම් අතන ටෝඩීස්ලා ඇවිල්ලා ඉන්නවා. ටෝඩීස්ලා දෙන්නෙක් ඉන්නවා. මේ ඇත්තරම මේ ටෝඩීස්ලා ටිකක් ඇත්තරම ෆිෂ් මං කැමති නැති මාළු జాතිය. මොකද සාමාන්‍යයෙන් අපි මාළු අල්ලන්න හැමකට මොන හරි දාලා දාපුවම ටෝඩීස්ලා කාපුවම තේරෙන්නේ නැහැ කිසිම දෙයක්. සාමාන්‍යයෙන් මෙතන හවස 6න් රෑ වගේ වෙනකොට yellow tail mackerelsලා ඔය දකින්න පුළුවන්. ඉතින් අපි බලමු අපි chase try කරලා අපිට මොනවද option තියෙන්නේ. ඉතින් වතුර නිල් කැටේට තියෙනවා. මේ අපිට අතනිනුත් beach එකට බහින්න පුළුවන්. අපි බලමු ඉතින් මේ අද හොඳ වැඩක් කරන්න. එහෙනම් stay tuned with Nicky boy. Stranded in the open, dried out tears of sorrow, lacking all emotion, staring down the barrel, waiting for the final gates to open.
Hi guys, අපි පොඩ්ඩක් රෑ වුණා. යාළුවෝ ටික ඇවිල්ලා පොඩ්ඩක් කට්ටිය සෙට් වෙලා ඉතින් පොඩ්ඩක් මාන්සි කරලා අපි තේ එකක් පීලා දැන් අපි ආවා බීච් එකට පොඩ්ඩක් නාන්න ඉතින් පොඩ්ඩක් රෑ වුණා. දැන් යාළුවෝනේ සාමාන්‍ය රෝස්බඩ් බීච් එකේ උගන්ට ඕන වෙලාවක ඇවිල්ලා මේ කියන්නේ කැමොන් ටවුන් වලින් ඉඳලා සොරෙන්ටෝ වලට යනකම් යාළුවෝනේ බයන්න දෙන්නේ මේක බලපුව කැක්කන කියනවා. මේක ඇත්තටම හොඳයි ඉතින් මෙතන මේ මොන වෙලාවක ඇවිල්ලා මෙහෙම කියන්නේ විනීතව හැසිරෙලා මෙතන ඕන විදිහට වැඩක් කරන්න පුළුවන්. ඉතින් ඕගලන්ටත් කියන්නේ ඕගොල්ලොත් මේ අනිවාර්යයෙන්ම මෙල්බර්න් ආවොත් රෝස්බඩ් පැත්තට එන්න. ඉතින් මේ එක දවසක් විතරයි. ඉතින් තව ඉස්සරහට තව රෝස්බඩ් වල තව ලස්සන තැන් තියෙනවා. ඉතින් ඒ වගේ තැන් ඉදිරියට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඕගලන්ගේ සපෝට් එක ඇත්තටම ගොඩක් බලාපොරොත්තු වෙනවා. මේ දක්වා channel එක subscribe කරලා බොක්කින් සපෝට් එක දීපු හැමෝටම ගොඩක් ස්තුතියි. Subscribe කරන්න! හරි යාළුවනේ fishing rod එක දාලා ආවේ. බලමු මේ අම්මට සීනි. යාළුවනේ රයින් එක දින්නේ අර පැත්තට. අපි බලමු මේ මතේ තත්ත්වය කියලා. එම උකුත් ෆීලින් එකක් නම් තේරෙන්නේ නැහැ. ගොඩක් නැත්නම් ගියා මේ රොඩ් එක දාන්න. අපිට මේකත් ලක්යක් හම්බුනේ. අපි බලමු මේ ආයෙ පාර try එකක් දීලා ඉතින් මාළුවෙක් හම්බුනොත් ඔයගලන්ට වීඩියෝ එකක් කරන් එන්න. ඉතින් එහෙනම් thank you යාළුවනේ. stay tuned with Nicky. guys ඉතින් මේ ඉස්සල්ලාම මේ Fox 2 එකක් ගහන්න යන්නේ. quick version එකක් හදාගත්තා. මේ ඉස්සල්ලාම ඕක් ටික කපා ගන්න ඕන. ඉතින් කපලා අද මට දාගන්න තියෙන්නේ මේකම තමයි. ඉතින් මේ ඕක් එක මේක කපා ගන්නවා. අද වෙලාව ටයිම් එක අද මට තියෙන චැලෙන්ජ් එක තමයි පවර් එක. ඉතින් ඔක්කොම පවර් බැංක් වලින් තමයි අද සෙටප් එක දාගෙන ඉන්නේ. කැන්ඩල් ලයිට් ටිකක් දාගෙන ඉන්නවා සීන් එකට. ඉතින් මේ pretty much challenging. මම already මේක ඔන් වෙන්න දැම්මා. ඒතකොට මේක හොඳ හීට් එකකට තියෙනවා. මොකද මේ මෙතන කැම මේන් තියෙන චැලෙන්ජ් එක තමයි ෆෝක් එක සුපිරියට කුක් කරගන්න ඕනේ. Trace in the dark, losing myself in the endless memories of the end right from the start. You're an obsession in my head, I can't forget your eyes. Your kisses burn my skin, I feel so empty inside. ඉතින් යාළුවනේ මේ දැන් වෙලාව පාන්දර 2ට විතර ඇති. අපි පාන්දර 3යි
හරියට පාන්දර 3 වෙලාව. අපි දැන් නිදා ගන්න යන්නේ මේ ටිකක් ටයර්ඩ් කියන අපි දැන් අද පෝක් කරා අපි යාළුවෝ සෙට් එක මෙතන පොඩි සින්දුවක් කරලා පොඩි ෆන් එකක් ගත්තා. ඉතින් අපි එන්ජොයි කරා සුපිරියටම නයිට් එකකින්. අපි බලමු හෙට මොනවද අපිට අවේලබල් ඇක්ටිවිටීස් කියලා. ඉතින් අපි දැන් මේවා ප්ලෑන් කරන්නේ නැහැ මොකක්ද කියලා. මොකද ටිකක් අන්ෆෝචුනේට් සිටුේෂන් එක. ඉතින් බලමු අපි හෙට උදේට මොනවද කරන්න කියලා. මේ එන යාළුවනේ අපි හෙට උදේට හම් වෙනකන් ඕගලන්ට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මම. එහෙනම් stay tuned with Nicky boy. Good morning යාළුවනේ. මේ අපි දැන් අපේ කැම්ප් සයිට් එකෙන් පිටත් වෙන්න යන්නේ. අපිට දැන් යන්න වෙලා තියෙන්නේ. මේ ඉතින් අපි බලාපොරොත්තු වෙමු හෙට දවස් ඇතුළත තවත් මොනවා හරි මේ වගේ ලස්සන එපිසෝඩ් එකක් කරන්න. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ අපේ කැම්පින් එපිසෝඩ් එක එන්ජොයි කරන්න ඇති කියලා. එහෙනම් මේ අපි ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බෙමු. Thank you.